Hi friends, Mama Rishad Veerabangsa. You are watching me on Learn English through Sinhala. යාළුවනේ මම අද කතා කරන්න හිතන් ඉන්නේ හුඟක් important topic එකක්. ඒ කියන්නේ හුඟක් වැදගත් මාතෘකාවක්. right? ඊයේ මට අපේ family group එකේ මෙන්න මේ message එක මට ලැබුණා. so යාළුවනේ මේ message එක ලැබුණ වෙලාවේ මම කල්පනා කළේ මම දැන් මොනවද කියන්නේ? කොහොමද මම මේ දේ වෙනුවෙන් රිප්ලයි කරන්නේ? මොකද මේ සඳහා පාවිච්චි කරන හරිම ක්‍රමය මොනවද කියන එක මම හුඟක් විට හිතුවා. right? ඕනතරම් මේ වගේ අවස්ථාවල් වලට ඔයාලත් මුණ දෙන්න ඇති. යාළුවනේ ඔයාලගේ කිසියම් closest friend නැතිනම් ඔයාලගේ colleague කෙනෙක් ඇවිල්ලා කිව්වා නම් මගේ නෑ කෙනෙක් නැති වුණා, මගේ නෑ කෙනෙක් මරණයටපත් වුණායි කියලා මේ වගේ අවස්ථාවක කොහොමද මං ඉංග්‍රීසි වලින් මොනවද කියන්නේ? මේ අවස්ථාවල පාවිච්චි කරන්න පුළුවන් correct words මොනවද කියලා ඔයාලා හුඟක් විට හිතන්න ඇති. right? යාළුවනේ මේ වෙනුවෙන් අපිට respond කරන්න පුළුවන් හුඟක් ක්‍රමයන් තියෙනවා. අද මේ lesson එකෙන් අපි ඉගෙන ගන්න යන්නේ මේ වගේ අවස්ථාවක how to offer condolences. right? අපි අපේ ශෝකය ප්‍රකාශ කරන්නේ කොහොමද කියලා. as far as අපි spoken English කතා කරන්න ඉගෙන ගන්න අය විදියට අපි අපේ day to day life එකේ කෙනෙක්ගේ සතුට විතරක් නෙමෙයි ඒ කෙනෙක්ගේ දුකත් අපි බෙදා ගන්න අපි අනිවාර්යෙන් පුරුදු වෙන්න ඕනේ. අපි අනිවාර්යෙන් ඉගෙන ගන්න ඕනේ. යාළුවනේ condolences කියන්නේ මොනවද? condolences කියලා කියන්නේ කෙනෙක් වෙනුවෙන් expressing sympathy, එයාලට අනුකම්පාව දැක්වීම, concern, සැලකිලිමත් වීම. ඒ විතරක් නෙමෙයි. අපි to also to support them. ඒ කෙනෙක් වෙනුවෙන් සහාය වීමක්. එහෙනම් අද අපි lesson එකෙන් ඉගෙන ගමු sentences. ඔයාලට මේ වගේ අවස්ථාවක භාවිතා කරන්න පුළුවන්. මේ වගේ situation එකක ඔයාලන් face කරන්න උනා නම් පැකිලීමකින් තොරව කොහොමද reply කරන්න කියලා. මුල් මේක හුඟක් straight forward. කෙලින්ම answer එක. right? අපිට කියන්න පුළුවන් I am so sorry for your loss. ඔයාලට කියන්න පුළුවන් I am sorry for your loss. මේ වගේ situation එකක යාළුවනේ it's quite natural. ඒක සාමාන්‍ය දෙයක්. right? natural දෙයක්. අපිට අනිත් කෙනාට මොනවද කියන්න ඕනේ කියලා එකපාරටම දන්නේ නැතු යනවා. කිසිම අයිඩියා එකක් එන්නේ නැහැ. ඒ වගේ අවස්ථාවල අපි මොනවද කියන්න ඕනේ කියලා කියන එක. අපිට ඒ සිචුේෂන් එක ඇඩ්මිට් කරන්න පුළුවන්. right? අපිට කියන්න පුළුවන් මට මගේ දුක ඔයාට හරියටම කියන්න දන්නේ නැහැ. ඔයාට මේ සිද්ධ වෙච්ච පාඩුව නැතිනම් මේ නැතිවීම පිළිබඳව. I am not sure how to express my sorrow for your loss. I am not sure how to express my sorrow for your loss. යාළුවනේ sorrow කියලා කියන්නේ කෙනෙක්ගේ දුකට. ඒ වගේම යාළුවනේ හිතන්න ඔයාට කෙනෙකුට උදව් කරන්න පුළුවන් position එකක ඔයා ඉන්නවා නම් right? especially ඔයාට මුදල් අතින් to that person. ඒ situation එකේ ඉන්න පුද්ගලයාට එහෙම නැත්නම් වෙන මොනවාරි ක්‍රමයකින් ඔයාට උදව් කරන්න පුළුවන් ක්‍රමයකින් ඔයා ඉන්නවා නම් ඒ විතරක් නෙමෙයි අපේ presence එකෙන් අපේ සහභාගී වීමෙන් අවශ්‍යයක් තියෙනවා. අන්න ඒ වගේ අවස්ථාවල ඔයාට you could say I am here for you if you need anything at all. I am here for you if you need anything at all. මම ඔයා වෙනුවෙන් ඕනෑම උපකාරයක් උදව්වක් කරන්න කැමතියි. හිතන්න ඔයාලට මේ deceased වුණ කෙනා අඳුනනවා නම් deceased කියලා කියන්නේ යාළුවනේ මිය ඇදුන කියලා කියන එක නැත්නම් මැරුණ කියලා කියන එක. so ඔයාලට මේ deceased වුණ පුද්ගලයාව personally අඳුනනවා නම් you could say he or she will be sadly missed. He or she will be sadly missed. දෙයක් මතක තියාගන්න යාළුවනේ something you shouldn't say at this point that you understand. ඒ කියන්නේ මේ වගේ අවස්ථාවක කවදාවත් කියන්න යන්න එපා මට තේරෙනවා ඔයාගේ දුක කියලා. right? trying to avoid say that please I can understand what you are going through කියලා කියනවා මම ඕනතරම් අහලා තිනවා because in the reality you will never be able to understand what the other person is going through. මොකද ඔයාලට තේරුම් ගන්න අමාරුයි අනිත් කෙනාගේ situation එක. ඒ මොකක්ද කියන එක. especially යාළුවගේ grief or torment එක. අනිත් කෙනාව තේරුම් ගන්න අපිට අමාරුයි. යාළුවනේ grief කියලා කියන්නේ කෙනෙක්ගේ දුකට විශේෂයෙන් කෙනෙක් මරණය ඇති වුණාම සිද්ධ වෙන දුක. torment කියලා කියන්නේ කෙනෙක්ගේ පීඩාව.
වේදනාව. So in reality වෙන කෙනෙකුගේ දුක් වේදනාව අපිට කවදාවත් තේරුම් ගන්න බෑ unless you have been exact same situation. Right? ඔයාලත් මේ same situation එකට මුහුණ දුන්න ඇරෙන්න අපිට කෙනෙක්ව තේරුම් ගන්න බෑ. I can understand කියනවා වෙනුවට අපිට පාවිච්චි කරන්න ලස්සන words තියෙනවා. අපිට කියන්න පුළුවන් මට හිතා ගන්න බෑ මේ අවස්ථාවේ ඔයා ඉන්න තත්ත්වය. I can't imagine what you must be going through. I can't imagine what you must be going through. Or I can't imagine what it feels like. Right? තවත් ක්‍රමයක් අපිට කියන්න පුළුවන්. අපිට කියන්න පුළුවන් your family always be in my thoughts and prayers. ඔයාගේ මුළු පවුලයම මගේ සිතුම් පැතුම් වල හා මගේ ප්‍රාර්ථනාවන් වල ඇතුළත් වෙනවා. යාළුවනේ condolence කියන තවත් ක්‍රමයක් තියෙනවා. ඒ තමයි please accept my sincere condolences. Please accept my sincere condolences. මේක යාළුවනේ හුඟක් විට අපි formally use කරන්නේ. මේක ගිහින් කියන්න යන්න එපා ඔයාලගේ ළඟ යාළුවෙකුට නැත්නම් ඔයාලගේ colleagueට. right? අපි මේක හුඟක් විට emails වල භාවිතා කරන්නේ. හිතන්න ඔයාට ඔයාගේ boss හෝ වෙනත් official රාජකාරී මට්ටමක email එකක් යවන්න ඕන අවස්ථාවක ඔයාලට මෙන්න මේ phrase එක use කරන්න පුළුවන්. all right? So හැබැයි එක වැදගත් point එකකුත් මම මෙතන ඔයගලන්ට add කරන්න කැමතියි. It's always best to check on that person. right? අපි මේ situation එකේ ඉන්න පුද්ගලයාව නිතරම කතා බහ කරන්න පුළුවන් නම් මේක හුඟා හොඳයි යාළුවනේ. So ඒ මාර්ගයෙන් අපිට දැනගන්න පුළුවන් ඒ පුද්ගලයා වගේ යාළුවා කොහොමද ඉන්නේ මේ situation එක කොහොමද handle කරන්න කියලාත් අපිට බලා ගන්න පුළුවන්. So ඔයාලට පුළුවන් දවස් 2-3කට පස්සේ එහෙමත් නැත්නම් a couple of week වලට පස්සේ text කරලා යාගෙන් ආන්න how are you holding up? Are you okay? How are you holding up? Are you okay? right? මේකේ තේරුම ඔයා දැන් කොහොමද? ඔයා හොඳින් ඉන්නවද කියලා අහන එක. යාළුවනේ අපේ යාළුවෝ සාමාන්‍යයෙන් Facebook එකේ post දැම්මම අපි බලමු කොහොමද ඒකට respond කරන්න කියලා. I am saddened to hear of your sudden loss. I am saddened to hear of your sudden loss. Words are not enough to express my sorrow. You are in my prayers. Words are not enough to express in my sorrow. You are in my prayers. May God bless you and comfort you during time of grief. May God bless and comfort you during the time of grief. අපේ අවසාන sentence එක I offer you my thoughts, prayers and my well wishes during the dark time in your life. I offers you my thoughts, prayers and well wishes during the dark time in your life. යාළුවනේ මම විශ්වාස කරනවා අද lesson එක ඔයාලට හුඟක් useful වෙන්න ඇති කියලා. අපි අද ජීවත් වෙන්නේ Facebook and WhatsApp generation එකක. right? යාළුවනේ මතක තියාගන්න කෙනෙක්ගේ සැපේදී පමණක් නෙමෙයි ඒ කෙනාගේ දුකේදීත් අපි අනිවාර්යෙන් සහභාගී වෙන්න ඕනේ. හරියටම අපේ දෙමව්පියන් අපේ මුතුන් මිත්තන් කරගෙන ආවා වගේ මේ මාර්ගයෙන් අපිට හොඳ සමාජයක් ගොඩනගන්න පුළුවන්, හොඳ සම්බන්ධතාවයක් ගොඩනගන්න පුළුවන්. මම ආයෙත් එන්නම් ඔයගලන්ට වෙනත් interesting English lesson එකක් අරගෙන. මේ වෙනකම් මේ වීඩියෝ එක බලන්න please මේ වීඩියෝ එක like කරන්න. ඒ විතරක් නෙමෙයි යාළුවනේ මගේ channel එකත් නිතරම නරඹන්න, channel එකත් subscribe කරන්න, සෑහෙන videos තියෙනවා නරඹන්න. So please keep practicing English and keep smiling. Take care and bye bye.